හරි. දැන් අපි බලමු කොහොමද අපි නිර්මාණ ගාන කරගන්නේ කියලා. හරි. ඒතර ඔයගොල්ලෝ දන්නවා රචනා ප්‍රශ්න පත්‍රය ගත්තාම රචනා ප්‍රශ්න පත්‍රයේ A කොටසේ ගණන් 6ක් තියෙනවා, B කොටසේ ගණන් 6ක් තියෙනවා. හරි. A කොටසෙන් ගණන් 5කටයි B කොටසෙන් ගණන් 5කටයි අපි උත්තර දෙන්න ඕනේ. බොහෝ දුරට අනිවාර්යයෙන් මේ නිර්මාණ ගානේ ඉන්නේ හරි රචනා ප්‍රශ්න පත්‍රයේ B කොටසේ 6 7 හෝ 8 ගණන් විදිහට තමයි පැහැදිලිද? ඒකට සාමාන්‍යයෙන් නම් එන ස්ටයිල් එක තමයි 7 වෙනි ගාන විදිහට අපිට එනවා 7 වෙනි ගාන විදිහට අපිට එනවා සමාන්තර ශ්‍රේණි ගුණෝත්තර ශ්‍රේණි ගාන 7 වෙනි 8 වෙනි ගාන විදිහට අපිට නිර්මාණ ගාන බොහෝ දුරට එනවා. සමහරට ගාන වෙනස් එන විදිහ වෙනස් වෙලා කොහොමද අනිවාර්ය නිර්මාණ ගානක් විභාගයට එනවා. ඒතරේ නිර්මාණ ගාන කරනකොට අපි දැනගෙන ඉන්න ඕනි මූලික තියරි කීපයක් තියෙනවා. කියන්නේ මූලික නිර්මාණ පත කීපයක් තියෙනවා. හරිද? ඒකෙන් පළවෙනි එක තමයි හරි ඒවා මූලික පද වර්ග තියෙනවා 4ක්. හරි. පළවෙනි එක තමයි ඒකෙන් පළවෙනි එක තමයි ඔයගොල්ලෝ ඕන ලියා ගන්න අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පද. හරි. අචල ලක්ෂයකට තමයි පළවෙනි පදේ කතා කරන්නේ. හරි. දෙවෙනි එකෙන් ඉස්සරහට තරග කියලා දෙන්න. දෙවෙනි එකෙන් කියන්නේ අචල ලක්ෂ දෙකකට නියත දුරින් චලනය වන ලක්ෂවල පදය කියන එක. පළවෙනි එකේ අචල ලක්ෂයයි දෙවෙනි එකේ අචල ලක්ෂ දෙකයි. හරිද? තුන්වෙනි එකේ කියන්නේ හරි තුන්වෙනි එකේ කියන්නේ රේඛාවකට සමදුරින් චලනය වන ලක්ෂවල පදය කියන. හරි. හතරවෙනි එකේ කියන්නේ ඡේදනය වන රේඛා දෙකකට සමදුරින් චලනය වන ලක්ෂවල පදය කියන. හරි. මෙන්න මේ හතර තමයි මූලික පද හතර. හරි. මේ පද හතරෙන් අපිට කෙටි ගණන් ප්‍රශ්න පත්‍රයේ අනිවාර්යෙන් එක ගණනක් එන්න පුළුවන්. පැහැදිලිද? දැන් එකින් එක කතා කරගෙන යමු. මොනවද මූලික පද වර්ග හතර කියලා. හරි. එතකොට පළවෙනි එක මොකක්ද කිව්වේ? අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂවල පදය. හරි. අචල ලක්ෂයක් කියන්නේ මොකක්ද? චලනය වෙන්නේ නැති ලක්ෂයකට තමයි අචල ලක්ෂයක් කියලා කියන්නේ. හරිද? එතකොට අචල ලක්ෂයකට සමාන දුරින් යනවා කියන්නේ මේ ලක්ෂයට හැම පැත්තෙම. මේ පැත්තෙන් ගත්තත් ඒ සමාන දුරකින් යන්න ඕනේ. මේ පැත්තෙන් ගත්තත් ඒ සමාන දුරකින් යන්න ඕනේ. මේ පැත්තෙන් ගත්තත් ඒ සමාන දුරකින් මේ පැත්තෙන් ගත්තත් ඒ සමාන දුරකින් යන්න ඕනේ. හරිද? එතකොට බලමු අපි හිතමුකෝ මේ ලක්ෂයට සෙන්ටිමීටර 5 දුරින් කියලා. හරි. එහෙනම් මේ ලක්ෂයට උඩින් සෙන්ටිමීටර 5 දුරින් යන්න ඕනේ. යටිනුත් සෙන්ටිමීටර 5 දුරින් යන්න ඕනේ. මෙහෙනුත් සෙන්ටිමීටර 5 දුරින් යන්න ඕනේ. මෙහෙනුත් සෙන්ටිමීටර 5 දුරින් යන්න ඕනේ. මෙහෙනුත් 5 දුරින් මෙහෙනුත් 5 දුරින් හැමතැනින්ම 5ක් දුරින් යන්න ඕනේ. නේ? එහෙනම් මොකද්ද මේක? අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පදේ කියන්නේ වෘත්තයක් කියලා ඔයාලට තේරෙන්න ඕනේ. මොකද මේ වෘත්තයේ කේන්ද්‍රයේ ඉඳන් පරිධියට අඳින හැම ලක්ෂයකම දිගාරයනේ. හැමතැනම අරේ සමාන වෙන්නේ වෘත්තයක. ඒ නිසා ඔයාලා මතක තියාගන්න අචල ලක්ෂයකට හෙල්ලෙන්නේ නැති ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පදය මොකක්ද? වෘත්තයක්. තේරුණාද? වෘත්තයක්. ඒක තමයි පළවෙනි පදේ. දෙවෙනි පදේ තමයි අචල ලක්ෂ දෙකකට නියත දුරින් චලනය වන ලක්ෂයක පදය. හරි. අචල ලක්ෂ දෙකක්. මෙන්න තියෙනවා A කියලා අචල ලක්ෂය. මෙන්න තියෙනවා B කියලා අචල ලක්ෂය. අචල ලක්ෂ දෙකකට නියත දුරින් චලනය වන ලක්ෂයක පදේ කියන්නේ මොකද්ද? හරි. මේ දෙන්නටම සමාන දුරින් යන්න ඕන. හරි. මේ දෙන්නට සමාන දුරින් තියෙන මේ පැත්තේද? මෙයාට මෙතන දුර ළඟ වුණාට මෙයාට මෙතන දුර දුරයි. එතන මේ පැත්තෙන් යන්න බෑ. හරි. මේ පැත්තෙන්ද? මෙයාට මෙතන ඉඳන් මෙතන දුර සමානයි. හැබැයි මෙයාට මෙතන ඉඳන් මෙතන දුර දුරයි. ඒකෝර මේ පැත්තෙන් යන්න බෑ. හරිද? උඩින් වෙන්න පුළුවන්ද? උඩින් වෙන්න බෑ. යටින් වෙන්න පුළුවන්. උඩින් හෝ යටින් තමා. හැබැයි යම් තැනක් තියෙනවා. කොතනද ඒ තැන තියෙන්නේ? මේ දෙන්නට හරි මැද. තේරෙනවනේ? මේ ඔය තමයි හරි මැද ලක්ෂයක් ගත්තා කියන්නේ.
හරි මැදින් ඕන තැනක් ගත්තොත් මෙතන ගත්තොත් මෙයාට දුරට සමාන. මෙතන ගත්තොත් මෙයාට දුරට සමාන. මෙතන ගත්තොත් මෙතන ඉඳන් මෙතන දුරට සමාන. එහෙනම් පුතේ අචල ලක්ෂ දිගකට නියත දුරින් චලන යන ලක්ෂය පදේ තියෙන්නේ කොහෙද? එයාගේ හරි මැද්දේ. හරි. අපිට කෙටි ගණන් වල දෙන්නේ මෙහෙමයි. හරි. A කියලා ගෙදරක් තියෙනවා. B කියලා ගෙදරක් තියෙනවා. ඔය ගෙදරට හරි මැද්දේ බඩ ලයින් එකක් අදිනවා. නැත්තම් තාප්පයක් ගන්න. නැත්තම් වැටක් ගන්න. හරි. ඔය තමයි අපිට ගණන් වල දෙන්නේ. A කියලා ගෙදරක් තියෙනවා. B කියලා ගෙදරක් තියෙනවා. ඔය ගෙවල් දෙකට හරි මැද්දේ බඩ ලයින් එකක් ගන්නවා. තාප්පයක් ගන්නවා. නැත්තම් වැටක් ගන්නවා. එහෙනම් ඒ වැටේ පිටීම පද නිර්මාණ ධර්ම භාවිතයෙන් අදින්න කියලා කියනවා. හරි. ඔය එක්තරා විදිහකට අපි කියන්නේ මොකක්ද? මෙන්න මේ ලක්ෂ දෙකේ ලම්බ සමච්ඡේදකය අඳින්න කියලා. හරි. දෙවෙනි පදයට කියන්නේ ලම්බ සමච්ඡේදකය අඳීම කියලා. හරි. බලමු දැන් කොහොමද ලම්බ සමච්ඡේදකය අඳින්නේ කියලා. හරි. මෙතන තියෙනවා A ලක්ෂය, මෙතන තියෙනවා B ලක්ෂය. හරිද? ඔයාලට ලම්බ සමච්ඡේදකය අඳින්න කිව්වොත් ඔයා මුලින්ම කරගන්න ඕනේ මේ රේඛා දෙක යා කරගන්න එක. හරි. A කියන ලක්ෂයයි B කියන ලක්ෂයයි අඩුවල දාලා යා කරගන්න. නිර්මාණ ගන්න. යා කරගෙන පුතේ කව කට්ටේ තුඩ මෙතනින් තියනවා. හරි. කව කට්ටේ තුඩ මෙතනින් තියලා ඔයාලට තේරෙනවා. කව කට්ට ඈත් කරනවා. මෙයාගේ මැදට වඩා චුට්ටක් දුරට කව කට්ට දුර අරගෙන උඩින් ඡාපයක් කපනවා සහ ඒ සමගම යටිනුත් ඡාපයක් කපනවා. ඊට පස්සේ ඔය දුර වෙනස් කරන්නේ නැතුව. මොකද ඔය දුර වෙනස් කරන්නේ නැතුව කව කට්ට තුඩ මෙතනින් තියලා උඩින් ඡාපයයි යටින් ඡාපයයි කැපුවා. ඊට පස්සේ කව කට්ටේ තුඩවල් දෙක මෙතනින් තියාගන්න. ඇයි එතනින් තියාගන්නේ? අර නිර්මාණය කරනකොට කව කට්ටම පොඩ තුඩ තියන. තුඩ තිබ්බම ඔයාලට නිර්මාණය අඩුවල මෙතනින් තියලා මේ දෙක යා කරගන්න ලේසි වෙනවා. හරි. මේ කෙලින් රේඛාවක් එන්න ඕන. එතන අඩුවලක් නැති නිසා මම මෙහෙම තමයි හදලා තියෙන්නේ. අන්න පස්සේ මේක මෙයාට ලම්බකයි. නම් පර්පෙන්ඩිකියුලර් කියලා කියනවා. ලම්බකයි කියලා මාක් කරනවා. ඊට පස්සේ ගන්නවා මෙතනින් ඉඳන් මෙතෙන් තියෙන දුරට මෙතනින් ඉඳන් මෙතෙන් තියෙන දුර සමානයි කියලා. ඔය දෙක ලකුණු කරනවා. හරි. එතකොට මෙන්න මේක තමයි පුතේ ලම්බ සමච්ඡේදකය අඳින්න කිව්වොත් අඳින්නේ. මොකද ලම්බ සමච්ඡේදකය අඳින්න කිව්වොත් අඳින්නේ මේක තමයි. පැහැදිලිද? ඊළඟට තියෙන එක තමයි ලක්ෂ දෙක හරිනේ. දැන් රේඛාව. රේඛාවකට සමදුලින් යන ලක්ෂයක පදයන්ගේ ලක්ෂවල පදයන්ගේ කියලා කියනවා. හරි. රේඛාවකට සමදුලින් යන ලක්ෂවල පදේ තියෙන්නේ මෙහෙද? නැහැ. රේඛාවකට සමදුලින් යන ලක්ෂවල පදේ තියෙන්නේ මෙහෙද? නැහැ. රේඛාවකට සමදුලින් යන ලක්ෂවල පදේ තියෙන්නේ එක්ක උඩ එක්ක යට. හරි තේරෙනවද? මෙතනින් තව රේඛාවක් යනකොට මෙතන තව රේඛාවක් යනකොට නම දැනීම යන දුරට සමානයි. එහෙනම් මෙයා දෙන්නේ කියන්නේ අපිට මොකද? සමාන්තර රේඛාව. හරි. කොහොමද අපි මේ රේඛාවට සමාන්තර රේඛාව ගහගන්නේ? හරි. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයා කැමති තැනකින් ලක්ෂ දෙකක් මේ විදිහට ලකුණු කරගන්න. හරිද? ඊට පස්සේ කවකට්ට තුල මෙතනින් තියලා හරි චූටි දුරක් අරගෙන මේ පැත්තෙන් ඡාපයයි මේ පැත්තෙන් ඡාපයයි හදගන්න. හරිද? දැන් මේ ඒ ලක්ෂය කියන එකට ලම්බකයක් නිර්මාණය කරන්න තමයි යන්නේ. පැහැදිලිද? හරිද? ඊට පස්සේ කවකට්ට තුල මෙතනින් තියලා යම් කිසි දුරක් ඔයාලට කැමති දුරක් අරගෙන මෙතනින් ඡාපය යනින්ද ඒ දුර වෙනස් කරන්න නැතුව කවකට්ට තුල මෙතනින් තියලා මෙතනින් ඡාපය යඳලා මේක යා කර ගන්නවා. දැන් මේකට ලම්බකයි. එන අංශක අමුවක් තමයි මේක අපි හදලා තියෙන්නේ. මේ ලක්ෂයට තුලදීම කරනවා. මෙතනින් කවකට්ට තිබ්බ දුර ප්‍රශ්නයක් නැහැ. මෙතනින් එකයි කියවුවා. මෙතනින් කවකට්ට තිබ්බ මෙතනින් ඡාපය මෙතනින් කවකට්ට තිබ්බ මෙතනින් ඡාපය ගිහුවොත් මේ දෙක යා කරා මේකට ලම්බකයි. තේරෙනවද? දැන් අපිට අඳින්න කියන්නේ මේ රේඛාව නම් සෙන්ටිමීටර් 5ක් දුරින් රේඛාවක් නම් අපි මේ දෙන සෙන්ටිමීටර් 5ක් කවකට දුර වෙන කියලා සෙන්ටිමීටර් 5ක් නේද මෙතන ඉරක් ගන්න සෙන්ටිමීටර් 5ක් මේ දෙන සෙන්ටිමීටර් 5 දුරින් ලකුණු කරගන්නවා මෙතන ඉඳන් සෙන්ටිමීටර් 5 දුරින් ලකුණු කරගන්නවා ඊට පස්සේ මෙතන සෙන්ටිමීටර් 5යිනේ මෙතන 5යිනේ දැන් ඔය රේඛා දෙක යා කරපුවාම ඔය ඕන තැනකින් මැනලා බලන්න මෙතනින් මැනලා බලන්න කොතනින් මැන්න
හැමතැනින්ම දුර සෙන්ටිමීටර් 5ම තමයි. හරිද? එතකොට සෙන්ටිමීටර් 5යිනේ සමාන්තර රේඛාවක් කියන්නේ හැමතැනින්ම එකම දුරින් යන රේඛාවනේ. එහෙනම් මේ රේඛා දෙක මොකද වෙන්නේ? මේ රේඛා තුන එකිනෙකට සමාන්තර රේඛා තුනක් වෙනවා. පැහැදිලිද? අපේ විභාගයේ කොහොමද කෙටි ගණන් ප්‍රශ්න පත්‍රය මේ වගේ ගණනක් දෙන්නේ? අපිට කියනවා හරි. අපිට කියනවා මේක තියෙන්නේ මෙහෙම. හරි. අපිට කියනවා AB කියලා තාප්පයක් තියෙනවා. ඔය තාප්පේට සෙන්ටිමීටර් 5 දුරින් බඩ ලයින් එකක් යනවා. හරි. එතකොට බඩ ලයින් එක යන්නේ එළියෙන් නම් මේක විතරක් අදිනවා. ඇතුලෙන් නම් මේක විතරක් අදිනවා. ඇතුලෙන්වත් එළියෙන්වත් මොකක්වත් කියලා නැත්තම් දෙකම ඇදලා පෙන්නනවා. තාප්පයක් කියන්නේ දිග එකක් කියලා තේරෙනවා. තාප්පයක් කියන්නේ ලක්ෂයක් නෙවෙයි. ගියක් වගේ එකක් ගත්තොත් ලක්ෂයක්. හරි. ගියක් වගේ එකක් ගත්තොත් ලක්ෂයක්. මිනිහෙක් වගේ එකක් ගත්තොත් ලක්ෂයක් වගේ තමයි තේරෙන්නේ. බඩ ලයින් එකක් වගේ එකක් ගත්තොත් ඒක දිගයි. ඒකට අපි කියනවානේ සමාන්තර රේඛාවක් කියලා. ඔයාලට තේරෙනවා. පැහැදිලිද? මේක තමයි තුන්වෙනි පදය. හරි. හතරවෙනි පදය තමයි ඡේදනය වන සරල රේඛා දෙකකට මේ දුරින් යන ලක්ෂයක පදය කියලා කියන්නේ. ඡේදනය වන සරල රේඛා දෙකක් කියන්නේ මෙන්න මේ වගේ රේඛා දෙක. හරි. මේ අපිට අඳින්න කියන්නේ මොකක්ද? දැන් තියෙන වලට තියෙනවා කෝණයක් නේ. කෝණයක් කියන්නේ කොනකට. මේ තියෙන කෝණයක්. එහෙනම් මෙතන අනිවාර්යෙන් අඳින්න කියන්නේ මොකක්ද? කෝණ සමච්ඡේදකේ. මොනවද කෝණ සමච්ඡේදකයක් අඳින්නේ? මෙතනින් කවකට තුල තිබ්බා මේක ඡාපයක් ගහගත්තා. ඊට පස්සේ කවකට තුල මෙතනින් තියලා දුර වෙනස් කරලා ප්‍රශ්නයක් නෑ. මෙතනින් ඡාපය කපලා මේ දෙක යා කරනවා. එතකොට ඔයාලට තේරෙනවා කෝණ සමච්ඡේදකය කියන නමේම තියෙනවා. කෝණ සමච්ඡේදකය කෝණය සමාන කෑලි දෙකකට කඩනවා කියලා. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මේ පැත්තේ තියෙන කෝණය මේ පැත්තේ තියෙන කෝණයට සමාන වෙන්න ඕනේ. පැහැදිලිද? ඒක තමයි මූලික පදවර්ග හතර. මොකද්ද පළවෙනි එක? අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතේ මොකක්ද වෘත්තය? ඊළඟට අචල ලක්ෂ දෙකකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතේ ලම්බ සමච්ඡේදකේ. ඊළඟට රේඛාවකට සමදුලින් චලනය වන ලක්ෂවල පතේ සමාන්තර රේඛා දෙක. ඊට පස්සේ ඡේදනය වන සරල රේඛා දෙකකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතේ කෝණ සමච්ඡේදකය. ඔය හතර අපි මූලික වශයෙන් දැනගෙන ඉන්න ඕන. හරි. ඊට පස්සේ අනිත් එක තමයි පුතේ. අනිත් එක තමයි ප්‍රියම මේවා. හරි. අනිත් එක තමයි බාහිර ලක්ෂයක සිට රේඛාවකට ලම්බයක් නිර්මාණය කිරීම කියන්නේ. හරි. දැන් කියනවා මේ. හරිද? A කියලා ලක්ෂයක් තියෙනවා. AB කියලා රේඛාවක් තියෙනවා. C කියලා ලක්ෂයක් කියන්නේ AB කියලා රේඛාවක් තියෙනවා. මේ C ලක්ෂයේ ඉඳන් මේ AB රේඛාවට අපිට කියනවා අඳින්න කියලා ලම්බයක්. කොහොමද අපි ඒක අඳින්නේ? කොහොමද ලම්බයක් අඳින්නේ? බාහිර ලක්ෂයක ඉඳන් මේකට ලම්බයක් අඳින්නේ කොහොමද? අඳින්නේ මෙහෙමයි. කොහොමද? මෙතනින් කවකට තුඩ තියෙනවා. ඊට පස්සේ මෙතනින් කපාගෙන යන්න ඡාපයක් ගන්නවා. කවකට ඈත් කරලා මේ දෙක කපා යන ඡාපයක් ගෙවුවා. ගහලා කරලා මෙතනින් කවකට තුඩ තියලා මෙතනින් ඡාපයක් මෙතනින් කවකට තුඩ තියලා මෙතනින් ඡාපයක් ලැබුවා. ඊට පස්සේ මේ දෙක යා ගන්නවා. ඔන්න අපිට බාහිර ලක්ෂයකින් ඉඳන් මේ රේඛාවකට ලම්බයක් එන්න. ඒකෝට මේකට ලම්බකයි කියලා තේරෙන්න ඕන. හරි. ඔක තමයි බාහිර ලක්ෂයකින් ඉඳන් රේඛාවකට ලම්බයක් ගන්න විදිය. කොහොමද අදින්නේ? බාහිර ලක්ෂයේ තිබ්බවකට මෙතෙන් යා කරා. මෙතනින් කැපෙන තැනින් කවකට තුඩ තිබ්බ මේ දුර එන ලකුණු කරා. ඒ දුර වෙනස් කරන්න නැතුව මෙතනින් කවකට තුඩ තිබ්බ මේක කැපුවා. මේ දෙක යා කරා. හරි. ඔක තමයි එතකොට ලම්බයක් නිර්මාණය කරන විදිය. අනිත් එක තමයි අපිට කියනවා බාහිර ලක්ෂයක් තියෙනවා. ওই ලක්ෂය හරහා අපිට අඳින්න කියන සමාන්තර රේඛා දෙක. හරි. ওই ලක්ෂය හරහා දැන් මෙතන තියෙනවා AB කියන රේඛාවක්. හරි. මෙතන තියෙනවා C කියන ලක්ෂය. හරි. අපිට කියනවා C ලක්ෂය හරහා AB ට සමාන්තර රේඛාවක් අඳින්න කියලා. හරි. දැන් අපි AB රේඛාවට සමාන්තර රේඛාවක් අඳින්නදී ඉගෙන ගත්තා. මෙහෙම ලකුණු කරා උඩින් එකයි යටින් එකයි ගොයා කරා. ලකුණු කරා උඩින් එකයි යටින් එකයි ගොයා කරා. හැබැයි මේ ලක්ෂයේ තියෙන තැනට අපිට ගන්න බෑ නේ. වෙනනම් වටයක් ගිහලා ඒක කරන්න පුළුවන්. හරි. මේක ඇඳගෙන ඊට පස්සේ මෙතෙන් යා කර දුර බල ඒව කරන්න අමාරුයි. හරි. ඒකෙන්ද අපිට කරන්න තියෙන එකම දේ තමයි
මේ වගේ වෙලාවට ඒක අඳින්නේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඒකාන්තර කෝණ ක්‍රමය කියලා කියනවා. අනික එක අනුරූප කෝණ ක්‍රමය කියලා කියනවා. හරි. අපි හිතමු අපිට මෙතනින් තමයි අඳින්න ඕනේ කියලා සමාන්තර රේඛාව. අපි මුලින්ම කරන්න ඕනේ මේ කැමති ලක්ෂයක් තෝරගන්න. ඒ ලක්ෂය හරි B ලක්ෂය හරි කැමති ලක්ෂයක් තෝරගෙන AC යා කරන්න. මේ ලක්ෂයයි යා කරන්න. නැත්නම් මේ ලක්ෂය වුණත් කමක් නැහැ. යා කරගන්නවා. යා කරගෙන මොකද කරන්නේ? මේක ලේසි. මෙතනින් කවකට තුඩ තිබ්බා මෙහෙම ඡාපයක් කැපුවා. හරිද? දැන් ඔයා දන්නවද ඒකාන්තර කෝණ හැදෙන්නේ කොහොමද කියලා? ඒකාන්තර කෝණයක් හැදෙන්නේ මෙන්න මේ Z අකුරක් හැදෙන්න. හරි. මෙන්න මෙතන කෝණයට මෙතන කෝණය සමානයි. එතකොට මේ රේඛා දෙක අනිවාර්යෙන් සමාන්තර වුණොත් විතරයි මෙතන කෝණයට මෙතන කෝණය සමාන වෙන්නේ. මොන ඔය කියන තියරිය පාවිච්චි කරලා තමයි මේ නිර්මාණය කරන්නේ. හරිද? එතකොට ඔයාලට තේරෙනවා මෙතන තියෙන කෝණය මෙහෙමනම් මේ ඒකාන්තර කෝණ ක්‍රමයට කතා කරා. අනෙක් කෝණය හැදෙන්න ඕනේ මේ පැත්ත. තේරෙනවද? මේ පැත්ත නේ. මෙතන තියෙන කෝණය වෙනවා මේ කෝණය මේ පැත්ත. එහෙනම් මොකද කරන්නේ? ඔය කවකට දුර දින මෙතනින් කපාගත්ත ඡාපේ තියෙනවා. ඒ දුරම අරගෙන කවකට දුර මෙතනින් තියලා මේ පැත්තෙන් ඡාපයක් ඔය විදිහට ගහ ගන්නවා. හරිද? ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? මෙතනින් නම් මෙතෙන්ට දුර මැන ගන්නවා කවකට තියලා මෙතනින් මෙතෙන්ට දුර මැනගෙන ඒ කවකට දුර මෙතනින් නම් තියලා ඒ දුර මැනගෙන මෙතනින් කාදරයක් කපලා ඔය රේඛා දෙක ආ කරන්නේ. මේ රේඛා දෙක මේ කැපෙන තැනින් යා කරගන්නවා. යා කරපුවම වල දෙන්නවා මේ කෝණය සමානයි. හරි. සමාන්තර රේඛා දෙකක් තියෙනවා නම් පුතේ මේ කෝණය සමාන වෙනවා නම් කොහේ හරි තැනක මේ කෝණය සමාන වෙනවා නම් මේ රේඛා දෙක මොකද වෙන්නේ? සමාන්තර වෙනවා. ඔය තීරිය පාවිච්චි කරලා තමයි මේ සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්නේ. පැහැදිලිද? ඊන අනෙක් ක්‍රමය තමයි පුතේ අනුරූප කෝණ ක්‍රමය. හරි. අනුරූප කෝණ කොහොමද තියෙන්නේ? අනුරූප කෝණ තියෙන්නේ වල ගන්නවා. මෙන්න මේ වගේ සමාන්තර රේඛා දෙකක් තියෙනවා නම් එහෙමනම් තියෙන අනිත් රේඛාව තියෙන්නේ තීරක රේඛාවේ කැපෙන එක. මෙන්න F අකුරක් හැටියට හැදෙන කෝණ තමයි පුතේ අනුරූප කෝණ කියලා කියන්නේ. මේ කෝණය සමානයි. මේ කෝණය සමානයි හේතුව අනිත් පැත්තට හරවලා බලුවොත් අනිත් පැත්තට F අකුරක් වගේ නෙමෙයි. සමානයි. පැහැදිලි? මේ කෝණය සමානයි. තමයි අනුරූප කෝණ හැදෙන විදිහ. හරි. දැන් බලමු කොහොමද අපි අනුරූප කෝණ ක්‍රමයට ඇඳගන්නේ කියලා. සමාන්තර රේඛාවක්. මෙන්න තියෙනවා AB කියලා රේඛාවක්. මෙතන තියෙනවා C කියලා රේඛාවක්. හරිද? දැන් මුලින්ම මොකද කරන්න ඕනේ? AB හෝ AC හෝ BC යා කරගන්න. මම AC යා කරනවා. AC යා කරගත්තා. හරි. මෙතන කෝණය නම් අනුරූප කෝණ හැදෙන්නේ කවුරුත් හැටියට කෝණය තියෙන්නේ මෙතන නම්. හරි. කෝණය තියෙන්නේ මෙතන. කියන්නේ මෙතන නම්. මේක ගලවුවොත් කෝණය තියෙන්නේ මෙතන නම් අපි අදින සමාන්තර රේඛාව මෙහෙමනම් ඊළඟ රූප කෝණ තියෙනවා මේ පැත්තට කියලා තේරෙනවා. එහෙනම් ඔයාලට අමරික ක්‍රමයක අඳින්න ඕන. ඒකාන්තර කෝණ ක්‍රමයේ ලේසි නම් ඒ ක්‍රමයට අඳින්න. අනුරූප කෝණ ක්‍රමයේ ලේසි නම් ඒ විදිහට අඳින්න. හරි. අර වගේම මෙතනින් කවකට තුඩ තිබ්බා ඡාපයක් කැපුවා. මෙතනින් කවකට තුඩ තිබ්බා මේ පැත්තට කවුද ඒකාන්තර කෝණ. එහෙනම් අපි කපන්න කොහොමද? මේ පැත්තට කැපුවා. මෙතනින් දුර ගත්තා. ලකුණු කරා. දැන් ඔයාලට තේරෙනවා මේ කෝණය සමානයි. ඒ කෝණය සමානයි කියන්නේ මේ රේඛා දෙක සමාන්තර වෙනවා කියන එක. පැහැදිලිද? ඔය විදිහට තමයි බාහිර ලක්ෂය වල සම්මිස රේඛාවකට සමාන්තර රේඛාවක් කොහොමද? මුලින්ම මේකයි බාහිර ලක්ෂය ගානගත්තා. ඊට පස්සේ ඔයාලට අඳින්න ඕනේ ඒකාන්තර කෝණ ක්‍රමයෙන් නම් මේ පැත්තට යන්න, අනුරූප කෝණ ක්‍රමයෙන් නම් මේ පැත්තට යන්න. හරි විනාඩි ප්‍රතිමුඛ කෝණ වගේ මේ පැත්තට එකයි මේ පැත්තට එකයි ඔය තේරෙන්නේ නැත්නම් ඔයාලට එනවා. ඒකාන්තර කෝණ කියන්නේ මේ ක්‍රමයටයි. මෙතන එහෙනම් මේ පැත්තට ගිහුවොත් අනුරූප කෝණ කියන්නේ මේ පැත්ත නම් මේ පැත්තේම එහෙනම් මේ පැත්ත නම් මේ පැත්තේම. නම් මේ පැත්තට ගොන එක මේ පැත්තට නැත්නම් ඊට පස්සේ මේ දුර ගත්තාම ඒක මොකද කරා මම ඉතින් අර මේ හදන සමාන්තර රේඛා දෙක. හරිද? ඊපස්සේ ඊළඟට අපි දැනගන්න ඕනේ කෝණ නිර්මාණය කරන්න. හරි. කෝණයක් නිර්මාණය කරන්න දැනගන්න ඕනේ. හරි. විතර මෙහෙම දෙනවා කියන්නේ ඒ ලක්ෂය.
මේ ඉලක්ෂය හරහා අංශක 60ක් නිර්මාණය කරන්න කියන. ඒසින් මේවා මතක තියාගන්න කරන්නේ කොහොමද අංශක 60ක් නිර්මාණය කරන්නේ? එතනින් කව කටයුතු තිබ්බා යම් දුරක් කරගෙන ඔහොමකට ශාපයක් ලැබුවා. ඒ දුර වෙනස් කරන්න නැතුව කව කටයුතුට මෙතනින් කියලා මෙතනින් ශාපයක් ලැබුවා. මේක යා කරා නම් අංශක 60. හරි. ඊට පස්සේ එතනින් ශාපයක් ලැබලා මෙතෙන් ලැබුණාට 60යි 120 දාගන්න නම් තවත් කව කටයුතු මෙතනින් තියලා ඒ දුර වෙනස් කරන මෙතනින් ලැබුණ කරන අංශක 120. පැහැදිලිද? අපිට අංශක 30 හදා ගන්න ඕන නම් පුතේ අංශක 60 මුලින්ම හදාගත්තා. හරි. අංශක 60 හදාගෙන මේක කෝණ සමච්ඡේදනය කරනවා. කෝණ සමච්ඡේදනය කරන්නේ කොහොමද? කවකට තුන මෙතනින් තිබ්බා. ජවාබයක් කැපුවා. කැපෙන තැන් වලින් කවකට තුන තිබ්බා මේ පැත්තෙන් යා කරා. කැපෙන තැන් වලින් කවකට තුන තිබ්බා මේ පැත්ත යා කරා. මේ දෙක යා කරා නම් මෙන්න මේ කෝණේ අංශක 30ක් වෙනවා. පැහැදිලිද? ඊට පස්සේ අංශ 15 හදා ගන්න ඕන නම් මොකද කරන්නේ? මේ 30 හදාගත්තා. 30ක් කෝණ සමච්ඡේදනය කරන්නේ. කෝණය කැපුවා. මෙතනින් කවකට තුන තිබ්බා මෙතනින් කැපුවා. මෙතනින් තිබ්බා මෙතනින් කැපුවා. මේ දෙක යා කරා නම් මේ කෝණය 30. ඔව් 15. හරි. 15 දෙකට 17.5 හදා ගන්න ඕන නම් ආයෙත් කවකට තුන මෙතනින් තිබ්බා මේක යා කරා. තිබ්බා යා කරා ඇඳ. මෙතනින් 15 කියනකොට තියෙනවා. පැහැදිලිද? ඊට පස්සේ බලමු අංශක 90 සහ අංශක 45 දීම කොහොමද කියන්නේ? අංශක 90 දීන්නේ අපි දැන් දන්නවා. අංශක 90 දීන්නේ ලම්බක නිර්මාණය මතකද? ඒ කියනවා ඒ ලක්ෂයෙන් අංශක 90ක් නිර්මාණය කරන්න කියලා. කොහොමද කරන්නේ? මෙතනින් කවකට උඩට තිබුණ මෙහෙම චූටි ඡාපයක් ලැබුවා. මෙතනින් තිබ්බා උඩින් කැපුවා. මෙතනින් තිබ්බා යටින් කැපුවා. යටින් කවනවා එක කවන්න. ඊපස්සේ මේ දෙක දෙක යා කරා. ඒකට මේකයි අංශක 90. 45 දාගන්න කොහොමද යන්නේ? මෙතනින් කවකට උඩට තිබ්බා. මේ දෙක කැපුවා. මෙතනින් කවකට උඩට තිබ්බා. මෙතනින් කැපුවා. මෙතනින් කවකට උඩට තිබ්බා. මෙතනින් කැපුවා. මේ දෙක යා කරා. දැන් මේ කෝණය අංශක 45. අදාළ කෝණයට විතර තද ඉරක් ගන්න. දැන් 90 ඇඳලා 45 දිනවනම් මේකට කඩේරක් වගේ ගහ ගන්න. හරි කඩේරක් ගහලා මෙතනින් කවලා මේ විදිහට ඇඳලා 45 දින විතර තද ඉරක් ගහලා ලකුණු කර ගන්න. ඔය විදිහට තමයි අංශක 45 ලකුණු කරන්නේ. ඔය ටික පොඩ්ඩක් දැනගෙන ඉන්න. ඔය ත්‍රිකෝණ නිර්මාණයට උක ඇදගත්ත ඇතිද? මේ නිර්මාණ කොටස අවසාන හරිය. ඊට පස්සේ